ශ්‍රී ලංකාවේ ජාතික කොඩිය සිංහ කොඩිය නමින්ද හැඳින්වෙන අතර එහි රත්රන් පැහැති සිංහයෙක් කඩුවක් දකුණු අතින් ඍජුව දරාගෙන සිටින්නේ මෙරූන් පැහැති පසුබිමක් තුළ බෝ කොළ සතරක් සෑම මුල්ලකම සිටින අයුරිනි. පසුබිම අසලම වන්නට කහ තීරුවක්ද ඇත. එසේම පසුබිමට වම් පසින් කොළ සහ තැඹිලි තීරු දෙකක් සමාන අගයකින් යුක්තව පිහිටා ඇති අතර කහ තීරුව සිංහයාට සමීපවම පිහිටයි. සිංහයාගෙන් පෙන්නුම් කරනු ලබන්නේ ශ්‍රී ලාංකික ජාතියේ වීරත්වය වන අතර බෝ කොළ සතරෙන් මෙත්තා, කරුණා, මුදිතා සහ උපේක්ඛා යන සතර බ්‍රහ්ම විහරණ පෙන්නුම් කරයි. තැඹිලි පැහැති තීරුවෙන් හා කොළ පැහැති තීරුවෙන් ශ්‍රී ලාංකීය මුස්ලිම්, දෙමළ ජනයා සහ මැලේ, බර්ගර් වැනි සුළු ජාතීන් නියෝජනය වේ. තද රතු, ලේ වල වර්ණය, පැහැති පසුබිම තුළින් බහුතර මහජනයා වූ සිංහල ජනයාද පෙන්වයි. පැරණි ජාතික කොඩි තුළ මෙවැනිම වූ සිංහයෙකු සහ වර්ණයන් අතීතයේ සිටි රජවරු විසින්ද යොදාගෙන ඇත.